සමාගත හෙයින්ද අෂ්ට විද්‍යාවෙන් සමන්නාගත හෙයින්ද 15 චරණ ධර්මයන්ගෙන් සමන්වාගත හෙයින්ද ත්‍රිවිද්‍යා අෂ්ට විද්‍යාවෙන් හා 15 චරණ ධර්මයෙන් සමන්වාගත හෙයින්ද විද්‍යාචරණ සම්පන්න නම් වන සේක. ඒ විද්‍යාචරණ සම්පන්න නමැති බුදු ගුණයෙන් සමන්වාගත වූ භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය.